අපි අද බලමු milk chocolate sponge cake එකක් අඩු වේදමකින් blender එක පාවිච්චි කරලා හදන්නේ කොහොමද කියලා. ඉතින් මේ milk chocolate sponge cake එක හදාගන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. පිටි, සීනි, cocoa powder, butter, fresh milk, vegetable oil, vanilla, ලුණු, baking powder, බිත්තර අවශ්‍ය වෙනවා. අඟල් 7 ප්‍රමාණයේ loaf tin එකකට මේ විදිහට cookie sheet එකක් හරි parchment paper එකක් හරි එකතු කරනවා. blender එකට බිත්තර එකතු කරනවා. ඒ වගේම සීනි ටිකත් blender එකට එකතු කරනවා. එළවලු තෙල් ටිකත් එකතු කරලා හොඳින් blend කරනවා. මේ විදිහට blend කරපු ටික bowl එකකට එකතු කරනවා. ඒ වගේම oven එක Fahrenheit 340ට එහෙම නැත්නම් Celsius 170ට preheat වෙන්න තියෙනවා. මේ වගේ strain එකක් අරගෙන පාන් පිටි ටිකත් ඒ වගේම ලුණු, baking powder, cocoa powder ටික strain එකට එකතු කරලා අපි කලින් blender කරපු batter එකට මේ විදිහට හලනවා. මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා.
කිරි ටික මේ විදිහට සෝස් පෑන් එකකට එකතු කරනවා. ඒ වගේම බටර් ටිකත් එකතු කරනවා. කිරි ටික මේ විදිහට හොඳින් උතුරවනවා. කිරි ටික මේ වගේ හොඳින් උතුරනකොට ලිප ඕෆ් කරනවා. කලින් හදපු කේක් බැටර් එකට උණු කිරි මිශ්‍රණය එකතු කරනවා. හොඳින් මිශ්‍ර කරනවා. ඒ වගේම වැනිලා ටිකත් එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා. කේක් බැටර් එක ලෝෆ් ටින් එකට මේ විදිහට මාරු කරනවා. ෆැරන්හයිට් 340ට එහෙමත් නැත්නම් සෙල්සියස් 170ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 35ක් 40ක් අතර වෙලාවක් බේක් කරනවා. මේ මිල්ක් චොක්ලට් ස්පොන්ජ් කේක් එක බේක් වෙන්න හරියටම විනාඩි 40ක් ගියා. මේ විදිහට වටේ ටිකක් බුරුල් කරලා කූලින් රැක් එකකට මාරු කරනවා. මේ මිල්ක් චොක්ලට් ස්පොන්ජ් කේක් එක හරිම සොෆ්ට් එකට ඇවිල්ලා තියෙනවා, හරියට ස්පොන්ජ් එකක් වගේ. ඉතින් ඔයාලත් මගේ මේ වීඩියෝ එකට කැමති නම් ජානකීස් කිචන් එක තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ඔයාලගේ යාළුවොත් එක්කලා ෂෙයා කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් බටන් එක ළඟ තියෙන පුංචි බෙල් අයිකන් එක ක්ලික් කරොත් ඔයාලට මගේ මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. ඔයාලා හැමෝටම සුබ දවසක්.